ඇද්දුලා. අද යන්න යන්නේ ත්‍රිකුණාමලයට. ඉතින් ත්‍රිකුණාමලේ යන පාරේ දැන් අපි ඉන්නේ දඹුල්ල කිට්ටු ගල්ල. ඉතින් එහෙට යනකොට අපිට හම්බුණා මේ වගේ නිෂ්කලංක තැනක්. අපි හිතුවා මෙතන අපේ දවල් කෑම ගන්න. එහෙනම් අපි හම්බෙමු ත්‍රිකුණාමලේදී. අද ඇවිල්ලා තියෙන්නේ නැගෙනහිර පළාතේ ත්‍රිකුණාමලයේ දිස්ත්‍රික්කේ පිහිටලා තියෙන කෝවිලක් බලන්න. ඒ තමයි තිරු කෝණේශ්වරම් කෝවිල. ඉතින් ඔයාලට පේනව ඇති මේ කෝවිල කොයිතරම් විශාල කෝවිලක්ද කියලා. ඔයාලා දැකලා තියෙනවද රාවණන් කැපිල්ල? එන්නකෝ පෙන්වන්න. හරි මේ තියෙන්නේ රාවණන් කැපිල්ල. ඉතින් ජනප්‍රවාදයේ සඳහන් වෙනවා රාවණ රජුරු මේ ගල එක කඩු පහරින් කපලා දැම්ම කියලා. රාවණ රජුරු තමන්ගේ මවගේ ඉල්ලීමක් ඉෂ්ට කරන්න තමයි මෙතන එක කඩු පහරකින් කැපුවා කියලා ජනප්‍රවාදයේ සඳහන් වෙන්නේ.
කෝවිල ඇතුළට ගිහිල්ලා වන්දනා කරලා ආවා. ඉතින් අපිට කෝවිල ඇතුළට ගියාම බලා ගන්න පුළුවන් එක එක විදිහේ පිළිම. ඒ වගේම දෙවියන්ගේ පිළිම. ඒ වගේම ඉතිහාස කතා. ලස්සනට ඒ බිත්තිවල අඹලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. විශේෂ සැලකදී ආයතන වල travel with dulaa.